ඔයාලව අදත් මම ආදරෙන් චම්පි channel එකට පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එක හරහා ඔයාලට වෙනස්ම මාතෘකාවක් තමයි කතා කරන්න හිතුවේ. ඔයාලට ටිප්ස් ටිකක් දෙන්න ඕනේ කියලා. අම්, මේ ටිප්ස් ඇත්තටම වැදගත් වෙන්නේ මේ UK එන්න අද හෙට එන්න සූදානම් වෙලා ඉන්න අයටයි. ඒ වගේම ඇවිල්ලා සෙටල් වෙන්න ලෑස්ති වෙන අයටයි තමයි කියලා මට හිතුණා. අම්, ඉතින් මම හිතනවා ගොඩක් අය ආසාවෙන් බලන් ඉන්න අය මේ වෙලාවේ කොහොමද අපි බඩු පැක් කරන්නේ කියලා මොනවද අපි ගෙනියන්නේ කියලා හිතනවා නම් එතකොට මට එයාලට කියන්න තියෙන්නේ ඉතින් අපිට ඔයාලා එන එයාලයින් එකත් එක්ක ඔයාලට ගේන්න පුළුවන් බඩු බරේ සීමාවක් තියෙනවා. ඔයාලගේ ෆ්ලයිට් ටිකට් එකේ තියෙනවා ඔයාලට කොච්චරද ගේන්න පුළුවන් කියලා. මැක්සිමම් ගොඩක් වෙලාවට 40 කිලෝග්‍රෑම්ස් වගේ තමයි මේන් ලගේජ් එකේ දෙන්නේ. හෑන්ඩ් ලගේජ් එකේ 6 7 කිලෝග්‍රෑම්ස් වගේ තමයි දෙන්නේ ගොඩක් එයර්ලයින්ස් වල. ඉතින් හැම බෑග් වලට බඩු පැක් කරන්න කලින් බලන්න එයාලයින් වලින් දීලා තියෙනවා ඒගොල්ලන්ගේ නීති තියෙනවා මොනවද හෑන්ඩ් ලගේජ් එකේ ගෙනියන්න පුළුවන් මොනවද එලව් හෑන්ඩ් ලගේජ් එකේ හෝ මේන් ලගේජ් එකේ කියලා ඒවා දැනගෙන පැක් කරන්න. ඊට අමතරව විශේෂයෙන් හෑන්ඩ් ලගේජ් එකේ ගෙන්න පුළුවන් අපි ගොඩක් සේෆ්ටි රීසන් වල අනුව ගොඩක් අපිට ඔය ඔයාලා දන්නවා නේල් කටර් එකක් පවා ලයික් කතුරක් ඒ වගේ ස්ප්‍රේ ඒ වගේ දේවල් අපිට ගේන්න බෑ හෑන්ඩ් ලගේජ් එකේ ඒවා ගැන කියවන්න. පැක් කරන්න ඕනේ මොනවද? පැක් කරන්න ගැන කියනකොට මුලින්ම විශේෂයෙන් මතක තියාගන්න ඕනේ අපිට ඕමනා ඩොකියුමන්ට්ස් අපේ එඩියුකේෂනල් සර්ටිෆිකේට්ස් මැරේජ් සර්ටිෆිකේට් ඒ වගේ දේවල් අපි අනිවාර්යෙන් ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගෙන තමයි මෙහෙ ගේන්න ඕනේ. මොකද ඊට පස්සේ අපිට මෙහෙදී ඒව වුණොත් ලංකාවට යවලා ඒවා ට්‍රාන්ස්ලේට් කරලා ගෙන්න ගන්න ගියාම හදිසියට අපිට බැරි වෙනවා. එතකොට හැම ඩොකියුමන්ට් එකක්ම කල්පනාවෙන් ට්‍රාන්ස්ලේට් කරලා ඒවා සයින් කරවලා කවුන්ටර් සයින් කරලා තමයි ගේන්න ඕනේ. ඒ ඩොකියුමන්ට් ගැන. එතකොට අපි ගේනකොට අපිට අපි හිතනවා කොහොමද අපි 4 කිලෝග්‍රෑම්ස් වලට මොනවද කොහොමද අපි පැක් කරන්නේ කියලා. එතකොට ඔයාලා ගොඩක් වෙලාවට මෙහි ඇඳුම් ගැන හිතනවා අපි මෙහි ඉන්නේ සීතල රටකට අපිට ඇඳුම් එහි ගණන් ඇති. අපි ගෙනියන්න ඕනේ කියලා අපිත් මුලදිම ඒ වගේ හිතලා ලොකු බර ඇඳුම් ගත්තා. ඒවා කිසිම තේරුමක් නැහැ. අපිට ලංකාවේ ඉඳගෙන මෙහි අඳින්න සීතල ඇඳුම් හොයන්න අමාරුයි. ඉතින් මෙහි ආවට පස්සේ ඕන තරම් අපිට රීසනබල් ගණන් වලට ඒවා ගන්න ෂොප්ස් තියෙනවා. ඉතින් අර ඔයාලා එනකොට ෆ්ලයිට් එකේදී ඔයාලට ඇඳගෙන එන එකයි ආපු ගමන්ම සුපර් මාකට් එකකට වගේ යනකම් සෙටල් වෙනකම් අඳින්න පුළුවන් ජැකට් එකක් තිබ්බනම් හොඳටම ඇති. මොකද මම දන්නවා ඒව පැක් කරන්න ගියාම ගොඩක්ම බර ස්පේස් එකයි යනවා අපේ ලගේජ් වල. ඉතින් ඒ නිසා ඇඳුම් සීතලට අඳින්න කියලා ලොකුවට ගන්න යන්න එපා. මෙහි සීතලට ඔයාලගේ එකමඩේෂන් වල ගොඩාක් වෙලාවට ඔයාලා ඉන්න එකමඩේෂන් එක අනුව ගොඩක් වෙලාවට අපිට මෙහි සීතලට ඩුවේ බෙඩ් කවර්ස් දෙනවා. ඉතින් ඒ නිසා අපිට ඕවා එහෙන් ලංකාවෙන් හොයාගෙන ගොඩක් සල්ලි වියදම් කරලා ගේන එක තේරුම්ක් නැහැ. එහෙම නැති වුණොත් මෙහින් ගොඩක් අඩු ගාණට ගන්න පුළුවන් ෂොප්ස් තියෙනවා. ඊට අමතරව ඔයාලගේ ස්පෙෂල් ෂූස් දානවා නම් මෙඩිකල් රීසන් එකක් නිසා ඔයාලට ඒ වගේ ෂූස් එකක් පෙයා එකක් වගේ ගෙනාවා නම් ඇති. නැත්තම් මේ ඒ වගේ ෂූස් එහෙමත් ගන්න අපිට ලේසියෙන් ගන්න පුළුවන් ෂොප්ස් තියෙනවා හැම ටවුන් එකකම. ඒ නිසා එච්චර ඒවට බර පාවිච්චි කරන්න හොඳ නැහැ. විශේෂයෙන් වැදගත් වෙනවා අපිට අපි එදිනදා පාවිච්චි අපි regularly medication ගන්නවා නම් especially like inhalers because ඒවා අපිට ගන්න අමාරුයි. මොකද ඇවිල්ලා කාලයක් යනකම්
ඇවිල්ලා ඕගොල්ලන් ඩොක්ටර් කෙනෙක් තමන්ගේ ඩොක්ටර්ට රෙජිස්ටර් වෙනකන් ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් ගන්න ලේසි වෙන්නේ නැහැ. ඉතින් අඩුම ගානේ මාසෙකටවත් තමන්ගේ රෙගියුලර් මෙඩිකේෂන් ගේන එක ගොඩක්ම වැදගත්. ඊට අමතරව ඇන්ටිබයොටික් වගේ ඔයාලාට ගේන්න පුළුවන් නම් ලංකාවෙන් ඔයාලා නිතර පුරුදු දේවල් ගෙනාවට කමක් නැහැ. මොකද මෙහි අපිට ලංකාවේ වගේ කියලා ඉල්ලගන්න අපිට පාවිච්චියට ගන්න බෑ. විශේෂයෙන් අපිට කාලගුණේ වෙදර් චේන්ජ් එක අපිට වෙන නිසා සමහර වෙලාවට අපිට ඔය හෙම්බිරිසා වගේ නිතර හැදෙන අයට ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා පාවිච්චි කරන හෝම් රෙමඩීස් ගේන එක වැදගත්. ඊට අමතරව මෙහි ඔයාලා ඉන්න පළාත අනුව ඔයාලට යාළුවන්ගෙන් අහලා දැනගන්න පුළුවන්. ගොඩක් ලංකාවේ අපිට අවශ්‍ය තුන පහ මිරිස් තුන පහ ඒ වගේ හැමදේම මෙහි ගන්න පුළුවන් shops තියෙනවා. ඔයාලට පුංචි කාලෙකට ඒවා හොයාගන්නකම් අවශ්‍ය දේවල් විතරක් ගෙනාවා නම් ඇති. මෙහිදී අනිත් දේවල් ගන්න පුළුවන්. මම ඊට අමතරව ඔයාලට කියන්න ඕන කියලා හිතුණා. මම මේ දේවල් මතක් කරන්නේ කියන්නේ ඔයගලන්ට මම ආපු කාලේ මගේ අත්දැකීමුත් එක්කමයි. ඉතින් අපි ලංකාවෙන් ආපු ගමන්ම අපි ඉන්නේ අලුත් පරිසරයක, අලුත් අය ඉන්නේ, අලුත් සිස්ටම්. ඉතින් අපි හරි ස්ට්‍රෙස්ෆුල්. අපිට හරි ආසයි අපි ලංකාවේ කෙනෙක් දැක්ක ගමන්ම අපි සිංහලෙන් කතා කරන්න. ඉතින් අපි අපේ අයත් එක්ක සිංහලෙන් කතා කරාට කමක් නැහැ. අපි බ්‍රේක් රූම් එකක ඉන්නවා නම් අවුට්සයිඩ් වර්ක් ඉන්නවා නම් ඒ වුණාට ඕගොල්ලන් වර්ක් කරන තැන එක තැන අනිත් අය ඉස්සරහා අපේ භාෂාවෙන් කතා කරන්න එපා. ඒකට හේතුව අපි නොදන්න භාෂාවකින් අපි ඉස්සරහා දෙන්නෙක් කතා කරොත් අපිට ඒක අපහසුයක් දැනෙනවා. අපි හිතනවා මේ අපි ගැනද කතා කරන්නේ. අපිට බනිනවද අපේ වැරැද්දක්ද කියන්නේ. ඒ වගේ එතකොට අපිට ඒක අන්කම්ෆර්ටබල්. ඒ වගේ තමයි අපි අනිත් අය ඉස්සරහත් එහෙම කතා කරොත් ඒක අනිත් අයට දැනෙන්නේ හරි අපහසුවකට. මෙහි ඇත්තටම ගොඩක් වර්ක් ප්ලේස් වල ඒක නීතියෙන්ම කියලා තියෙනවා අපිට එහෙම කතා කරන්න එහෙම අපිට මේන් ඒරියාස් වල පබ්ලික් ඒරියාස් වල අපිට එහෙම කතා කරන්න බැහැ වර්ක් ප්ලේස් එකේ කියලා. ඉතින් ඒවා ගැන කල්පනාවෙන් මොකද අපිත් ඒ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙලා තියෙනවා ගමන්. ඊට අමතරව අපි ගොඩක්ම වැදගත් වෙන්න ඕනේ. අපි ලංකාවේ වගේ නෙවෙයි. මෙහි හරියට නීතියට ගොඩක් දේවල් හැමදේම වෙන්නේ. ඒ නිසා අපි වැඩ කරන තැන හරි පරිස්සමට වැඩ කරන්න ඕනේ. නීති වලට යටත් වෙන්න ඕනේ. එතකොට අපි කොන්ෆිඩෙන්ෂියලිටි එක අපි පාවිච්චි කරන ඩේටා වල අපේ පේෂන්ට්ස්ලාගේ රෙසිඩන්ට්ස්ලාගේ අපි ඒවා කායිකවත් ෂෙයා කරන්න බෑ. අපිට කිසිම කෙනෙකුගේ කිසිම ඩේටා එකක් එයාගේ කැමැත්ත නැතුව කාටවත් ෂෙයා කරන්න බෑ. මම කියන්නේ මේ අපිට පේෂන්ට් කෙයාර් එකේදී ඒ ටීම් එකත් එක්ක අවශ්‍ය තොරතුරු බෙදා ගන්න එක නෙවෙයි. අපිට මේ ගිහිල්ලා කොන්ෆිඩෙන්ෂල් ඉන්ෆර්මේෂන් කැන්ටිමකට ගිහිල්ලා මගේ වාඩුවේ ලෙඩා මෙහෙමයි කියලා ඒ වගේ දේවල් කතා කරන්න බෑ. ඒවා අපි බ්‍රීච් කරනවා කොන්ෆිඩෙන්ෂල් ඩේටා ඉන්ඩිවිඩුවල් අයගේ. ඒවා මතක තියාගන්න ඒවා කරන්න එපා. එහෙම වුණොත් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඊට අමතරව අපි හැම වෙලාවෙම අපි ඉන්නේ ගොඩක් මල්ටි කල්චරල් එන්වයරන්මන්ට් එකක. අපිට හැම වර්ක් ප්ලේස් එකකම දැන් ඉන්නවා ගොඩක් රටවල් වල අය අපිත් එක්ක වැඩ කරනවා. ඉතින් අපි හැමෝටම රෙස්පෙක්ට් කරන්න ඕනේ. අපි හැමෝටම ඉන්ඩිවිඩුවල් වැලියුස් තියෙනවා. ඉතින් අපි ඒගොල්ලන්ගේ වැලියුස් වලට රෙස්පෙක්ට් කරොත් තමයි අපිට රෙස්පෙක්ට් එකක් හම්බ වෙන්නේ. ඒ නිසා හැම වෙලෙම අනිත් අයට රෙස්පෙක්ට් කරගෙන තමන්ගේ වැඩේ කරගෙන ඉන්න ඕනේ. ඊට අමතරව අපි මුලදිම දැනගන්න ඕන දෙයක් තමයි අපි මුලදිම හැමෝම අපි දන්නේ නැහැ අලුත් සිස්ටම් අලුත් කට්ටියත් එක්ක අපි වැඩ කරන්නේ. ඉතින් අපි හැමෝම දැනගන්න කාලයක් යනවා. ඒ නිසා අනවශ්‍ය විදිහට විශ්වාස කරලා ඕගොල්ලන්ගේ ඩේටා ඒ වගේ පුද්ගලික දේවල් ෂෙයා කරගන්න එපා. මොකද අපිට ගොඩක් අය විශ්වාස කරන්න බැහැ හැම වෙලාවෙම.
අපි අපේ වැඩේ කරගෙන යන්න ඕනේ හරි පරිස්සමට. හැමෝම විශ්වාස කරන්නේ නැතුව විශ්වාස කරන්න තමන්ගේ හොඳම හිතවත් අය. නමුත් අර කල්පනාවෙන්. එතකොට තව මට කියන්න ඕන කියලා හිතුණා අපි මුලදී ඇවිල්ලා අපි ලංකාවේ ගොඩක් අය අපි මුලදී එනකොට අපි එන්නේ සල්ලි වෙදන් කරලා එක විදිහට අපි ඇවිල්ලා කාලයක් යනකම් අපිට ආර්ථිකව ස්ථාවර වෙන්න ටිකක් අමාරුයි. ඉතින් අපි මෙහි ජීවත් වෙන විදිහ ඉගෙන ගන්න කාලයක් යනවා. ඉතින් ඒක නිසා අපි පොඩ්ඩක් මුලදී කල්පනාවෙන් ඕනේ අපිට අපේ ආදායමයි වියදමයි බැලන්ස් කරගන්න ඕනේ. ඉතින් ඒ නිසා මං හිතුණා ඔයගලන්ට කියන්න රීසනබල් ෂොප්ස් අපිට ෂොප්ස් කරන්න පුළුවන් අපි ස්ටේබල් වෙනකන් අපිට එදිනෙදා ගෙදර පාවිච්චියට ගන්න කෑම බීම වගේ දේවල්ට හොඳ අපිට රීසනබල්ව ගන්න පුළුවන් ඒවා තමයි ෂොප් සුපර් මාකට් තමයි ඇස්ටා මොරිසන් ලිඩෙල් ටෙස්කෝ වගේ කියලා කියන්නේ. ඒවෙන් අපිට ක්වොලිටි එකේ ලොකු මඩුවක් නැහැ. ඒ වුණාට ඊට වඩා ක්වොලිටි ෂොප්ස් තියෙනවා. නමුත් අපිට රීසනබල්ව ගන්න පුළුවන් ෂොප්ස් ඒවා. ඇඳුම් වලදී ඕගොල්ලන් මුලදී ඕන තරම් ක්වොලිටි හයි ක්වොලිටි ෂොප් ඇඳුම් ගන්න පුළුවන් ෂොප්ස් තියෙනවා. ඒ වගේම තමයි ගාණ වැඩි. ඉතින් අපිට රීසනබල්ව මුලදී අපි සෙටල් වෙනකන් අපිට යන්න හොඳ ෂොප්ස් තමයි ප්‍රයිමාක් මාක් ඇන් ස්පෙන්සර් ඇස්ඩා ටෙස්කෝ ඒ වගේ ඇඳුම් තියෙනවා. ඉතින් පොඩ්ඩක් ඒවා දැනගෙන මුලදී ගියාම හොඳයි කියලා මට හිතෙනවා ඔයගොල්ලන්. ඊට අමතරව මෙහි ඔයගොල්ලන් අහලා නැත්නම් සෙකන්ඩ් හෑන්ඩ් බඩු ගන්න ෂොප්ස් තියෙනවා චැරිටි ෂොප්ස් කියලා. ගොඩක් වෙලාට අලුතෙන් රෙන්ට් එකට එහෙම ගොල්ලන් ගත්තම ෆර්නිචර්ස් එහෙම හොයනවා. එතකොට සෙකන්ඩ් හෑන්ඩ් ෂොප්ස් තියෙනවා චැරිටි ෂොප්ස්. එතකොට ඒවැයෙන් ගන්න ලැජ්ජ වෙන්න ඕනේ. අපි මුලදී ඇවිල්ලා කාලයක් ඒව අරගෙන තාමත් පාවිච්චි කරන දේවල් තියෙනවා. ඒවා සමහර වෙලාවට ගෙවල් වල තිබෙන අලුත්ම බඩු ඒගොල්ලන්ට එපා නිසා ඒ ෂොප්ස් වලට දෙනවා කාට හරි එකකින් ඒ ෆන්ඩ් රේස් කරන්න. එහෙම නැත්නම් ඒගොල්ලන් පාවිච්චි කරලා තව කෙනෙකුට පාවිච්චි කරන්න තත්ත්වයේ තියෙන නිසා ඒ චැරිටි ෂොප්ස් වලට දෙනවා. අපි ඇත්තටම චැරිටි ෂොප් එකකින් බඩුවක් ගන්නවා කියන්නේ උදව් දෙකක් වෙනවා. එකක් අපි අපිට ලාභයට අපි බඩුවක් ගන්නවා අපිට අවශ්‍ය දේ අවශ්‍ය වෙලාවට. ඒ වගේම ඒ අපි ගන්න මුදලින් ලැබෙන අපි දෙන මුදලින් ඒක යන්නේ මොකක් හරි ෆන්ඩ් රේසින් එකකට එක්ක හાર્ට් ෆවුන්ඩේෂන් එහෙම නැත්නම් කැන්සර් රිසර්ච් ඒ වගේ දේවල් වලට. එතකොට ඒ නිසා ඒවට ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. මෙහි ඕන තරම් අය යනවා. ඒක ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. ඒ වගේම තමයි තව මෙහි සමා කාලේ විශේෂයෙන් තියෙනවා කාර් බූට් සේල් කියලා. ඒ කාර් බූට් සේල් කියන්නේ සෙකන්ඩ් හෑන්ඩ් බඩු සමහර විට අලුත්ම දේවලුත් තියෙනවා ඒ වගේ. ඕපන් ලෑන්ඩ් වල තමයි ඒවා තියෙන්නේ. ගොඩක් වල පුද්ගලිකව ගෙවල් වල අපිට අනවශ්‍ය බඩු ගිහලා අර පොලේ විකුණනවා වගේ ලෑන්ඩ් වල විකුණනවා. ඒවා හරිම මේ ක්වොලිටි එකේ තියෙන ඒවාත් තියෙනවා. ඉතින් ඒවට ගිහිල්ලත් කාලයක් යනකම් සෙටල් වෙනකම් පුළුවන්. ඉතින් මේවා දන්න අය ඇති නොදන්න අයටයි මම මේ කියන්නේ. ඉතින් මං හිතනවා ගොඩක් මං කතා කරාද වැදගත් වෙයි කියලා හිතනවා මේ ටිප්ස් වලට. ඉතින් අපි ආයේ ඔයගලන්ට වැදගත් වෙන උපදෙස් තොරතුරු අරගෙන මං ඊළඟ වීඩියෝ එකකින් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න.